ආයිබෝවන් මගේ යාළුවෝ හැමදෙනාටම ඉතින් ඔන්න අදත් අපේ වර්ක්ෂොප් එකේ අපේ මුදල් සඳහාම වෙන්වන මුදල් මැනිෆෙස්ටේෂන් කරන වර්ක්ෂොප් එකේ 10 වෙනි දවස අරගෙන තමයි මම ඔයාලා ළඟට මේ විදිහට ඇවිල්ලා ඉන්නේ. ඉතින් අද අපි බලමු මම මොකක්ද ඔයාලට කියලා දෙන්නේ. මොකක්ද මේ මැනිෆෙස්ටේෂන් එක ඉදිරියට අපි කරගෙන යනකොට අද මේ 10 වෙනි දවසේ මොකද්ද අන්තර්ගත වෙලා තියෙන්නේ කියලා. පහුගිය දින ටිකේම මම ඔයාලට කියලා දුන්නා ඔයාලගේ ඍණාත්මක සිතුවිලි හඳුනා ගන්න විදිහ සහ යම් යම් ක්‍රමවේද මේ ඔයාලගේ මේ ඍණාත්මක සිතුවිලි ඉවත් කරන යම් ක්‍රමවේද අපේ මනස රීප්‍රෝග්‍රෑම් කරන විදිහේ පොඩි ක්‍රමවේද මම ඔයාලට කියලා දුන්නා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ රාත්‍රියේදී අපි නිදා ගන්න වෙලාවේදී කොහොමද මේ සඳහා අපේ මනස රීප්‍රෝග්‍රෑම් කරන්න කියලා. මොකද ගොඩාක් වෙලාවට මිනිස්සු පුරුදු වෙලා ඉන්නේ ඇඳට ගියාමනේ අපිට නිදහසේ හිතන්න වෙලාවක් හම්බ වෙන්නේ. ඉතින් මේ දවස පුරාම වෙච්ච සහ අතීතයේ වෙච්ච මේ ඔක්කොම දුක හිතෙන දේවල් ප්‍රශ්න මේ හැම දෙයක්ම කල්පනා කරන්න පුරුදු වෙලා ඉන්නේ මේ ඇඳට ගියාම. ඉතින් එහෙම වුණාම වෙන්නේ අපේ ජීවිතේ තව තවත් ඒ වගේ දේවල් වලින් පිරෙන එක. අපේ ඊළඟ අත්දැකීමත් ඒ වගේ දෙයක් වෙන එක. ඒක නිසා අපි දැන් මේ දවස් 30 මේ ගමනේ දැන් අපි බලමු කොහොමද මේ ඍණාත්මක සිතුවිලි වලින් මිදලා රාත්‍රියේදී අපේ මේ නිදා ගන්න වෙලාවේදී නිින්දේදී අපේ මනස කොහොමද මේ ධනාත්මක විදිහට අපිට මේ අපේ මුදල් හෝ වේවා යම් කිසි දෙයක් අපි ආකර්ෂණය කරගන්න දෙයට අදාළව මේ අපේ මයින්ඩ් එක රීප්‍රෝග්‍රෑම් කරන්න කියලා. ඉතින් මම මේ ප්‍රෝග්‍රෑම් එක පුරාවට මේ richness එක ගැනනේ කතා කරන්නේ. ඉතින් rich and poor මේ දෙක ගත්තාම මේ rich කියන මිනිස්සු රාට නිදාගත්තී මොනවද හිතන්නේ? ඊළඟ දවසේ එයාලගේ මොකද්ද ප්ලෑන් එක? ඊගාව දවසේ කොහොමද එයාලගේ ආදායම වැඩි කරගන්නේ? ඊගාව දවසේ එයාලා තව මොනවද එයාලගේ දේවල් වලට අලුතෙන් එකතු කරගන්නේ? මෙන්න මේ වගේ දේවල් තමයි එයාලා මේ නිින්දෙදි කල්පනා කරන්නේ. ඉතින් අර සාමාන්‍ය අපි අර විදිහ දේවල් කතා මේ හිතන්න තවත් ඒ වගේ දේවල් ඒ වගේ අත්දැකීම් අපේ ජීවිතයට මේ අපේ යටිහිත විසින් අපිට ආකර්ෂණය කරලා දෙනවා. මොකද මේ නිින්දෙදි තමයි මේ යටිහිත තදින්ම ක්‍රියාත්මක වෙන වෙලාව. මේ අපි උඩින් හිතලා නිදා ගන්න දේ රාත්‍රියේදී මේ යටිහිතට கிඳා බහිනවා. ඉතින් මේක තමයි යටිහිත ඊගාවට අපේ අත්දැකීම විදියට අපිට ගෙනල්ලා දෙන්නේ. ඉතින් මේක අපි තනි කරම නවත්තලා දාන්න ඕනේ. ඉතින් මම ඔයාලට දැන් කියන්නම් අපි මොකද්ද පාවිච්චි කරන්න ඕනේ ක්‍රමවේදය රාත්‍රී මේ නිින්දේදී අපිට අවශ්‍ය ඒ හීනය කොහොමද අපේ යටිහිතේ තැම්පත් කරන්න කියලා. අපි මෙතනදී මේ අපේ හීනයම ඒ විදිහටම සබ්කොන්ෂස් මයින්ඩ් එකට දෙන්නේ නැතුව කොහොමද ඒ සඳහා අවශ්‍ය වටපිටාව අපේ යටිහිතේ නිර්මාණය කරගන්නේ. මගේ මේ වැඩසටහන තියෙන්නේ අපි මුදල් ආකර්ෂණය කරගන්න. මේ මුදල් කියන්නේ ආධ්‍යාත්මික ශක්තියක් කියන එක මේ දවස් 30 පුරාවටම මට ඔයාලට ඒ දේ තමයි පැහැදිලි කරලා දෙන්න ඕනේ. ඉතින් මේ ආධ්‍යාත්මික දෙයක් අපි ආධ්‍යාත්මය මගින් තමයි අපිට ආකර්ෂණය කරගන්න ඕනේ. එතකොට මෙතනදී අපි පොදු දේවල් මගින් තමයි මෙන්න මේ දේ නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ කියන විදිහට ඔයාලා මේ රාත්‍රියේදී ඔයාලගේ මේ සබ්කොන්ෂස් මයින්ඩ් එකට මෙන්න මේ ඔයාලට අවශ්‍ය පණිවිඩය දෙන්න. මොකද මෙතනදී තමන්ට සල්ලි ලැබෙනවා හරි තමන්ට මොනයම් හෝ තමන්ගේ හීනයක් කියන්නේ මේක තමන්ගේ වෙල්ත් එක. ඒ කියන්නේ තමන්ගේ සෞභාග්‍යමත් ජීවිතය එහෙම නැත්නම්
අපේ සාර්ථකත්වය එහෙම නැත්නම් අපේ මේ පොහොසත් බව. ඉතින් මෙන්න මේ වචන තුන wealth, success, riches කියන මෙන්න මේ වචන තුන තමයි මේ හැම දෙයක් වටේම ගෙතිලා තියෙන්නේ. ඉතින් අපි දැන් රාත්‍රියේ නිදාගන්න ගියාම අපි දැන් ඇඳට ගිහිල්ලා අපි මුලින්ම කරන්න ඕනේ හොඳ හුස්ම කිහිපයක් අරගෙන මේ අපේ මනස සැහැල්ලු කරගන්න එක. අපේ මේ හිතේ තියෙන මොනම හරි ප්‍රශ්න මේ හුස්මත් එක්ක එළියට පිට කරලා දාන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ යම් කිසි ස්ථාවර මට්ටමකට පැමිණෙන මේ මනසෙන් අපි මෙන්න මේ වචන තුන විතරක් මෙන්න මේ විදිහට අපි කියන්න ඕනේ. wealth, success, riches. wealth, success, riches. ඔයාට රැට කියන්නේ නිින්ද යනකම්ම ඔයා නිින්ද යනකම්ම මෙන්න මේ වචන තුන කියන්න ඕනේ. wealth, success, riches. ඉතින් ඔයාට දැන් ඔන්න නිින්ද යාගෙන ඉන්න වෙලාවකට නම් ඔයාට පුළුවන් මේ ටෝන් එක පොඩ්ඩක් වෙනස් කරලා කියන්න. wealth, success, riches. මෙන්න මේ විදියට ඔයාට නිින්ද යනකම්ම ඔයා මෙන්න මේ වචන තුන කියන්න. මේ වචන තුනේ අදහස හොඳට හිතට දාගන්න. මේ වචන තුනේ අදහස හොඳටම හිතට දාගන්න. දැන් ඔයාලා බලනවා ඇති ඇයි මෙතනදී මම කියන්නේ නැත්තේ I am wealth, I am success, I am riches කියලා. අපිට කොච්චර කරත් අපේ හිතේ ඔය විදිහට කියනකොට අපේ හිතේ ඔන්න සැකයක් ඇති වෙන්න පටන් ගන්නවා. ඇත්තටම මම wealth, ඇත්තටම මම success, ඇත්තටම මම rich ද කියලා. අන්න ඔය ප්‍රශ්නේ පැන නැගින නිසා තමයි මේක මෙන්න මේ විදිහට ප්‍රෝග්‍රෑම් කරලා තියෙන්නේ. මේ වචන තුන විතරක් කියන්න. මේ වචන තුනේ අදහස හොඳට මෙනෙහි කරන්න. මේ වචන තුනේ අදහස විතරක් හොඳට මෙනෙහි කරන්න. wealth එක කියන්නේ සෞභාග්‍යමත් ජීවිතයක්, success සාර්ථක ජීවිතයක්, riches කියන්නේ මේ පොහොසත් ජීවිතයක්. මෙන්න මේ තුනේ වෙන කිසිම දෙයක් හිතන්න එපා. මේ තුනේ තේරුම විතරක් හිතමින් මේ වචන තුන කියමින් රාත්‍රියේ වට නිින්ද යනකම්ම මේ දේ කරන්න. ඒ වගේම තමයි ඔයා කලින් නිින්දට යන කෙනෙක් නම් ඔයාට හැකියාවක් තිබෙනවා නම් පාන්දර 3ට එලාම් එකක් තියලා හරි කමන්නේ. පාන්දර 3ට පොඩ්ඩක් නැගිටලා විනාඩි 5ක් 10ක් මෙන්න මේ වචන තුන ඇඳේ ඉඳගෙන ඇඳෙන් බහින්නවත් ඕනේ නැහැ. එතන ඉඳලම ඔයා හැරුණාට පස්සේ විනාඩි 5ක් 10ක් මේ වචන තුන ආපහු කියලා එහෙමම නිදා ගන්න. ඔයාට ඒක කරන්න අමාරු නම් ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි මේ පාන්දර 3 ගැන මම ඔයාලට තවත් වීඩියෝ එකකින් කියලා දෙන්නම්. මේක හරියම පවර්ෆුල් වෙලාවක්. මේ විශ්වයේ තියෙන පවර්ෆුල්ම වෙලාව තමයි මේ පාන්දර 3 කියන්නේ. ඉතින් ඔයාලට පුළුවන් නම් ආපහු අපේ මනසට ඒ වෙලාවේ ඔය අර වචන තුන ඇතුළත් කරගන්න මේක ඔයාගේ සබ්කොන්ෂස් එකේ රීප්‍රෝග්‍රෑම් කරගන්න හරිම ඉක්මනට අපිට පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ ප්‍රැක්ටිස් එක දිගටම කරන්න. ඒකලා ඔයා බලන්න ඔයාගේ ඇති වෙන වෙනස මොකක්ද කියලා. හෙට දවසේ අපේ දවස් 11 එහෙනම් 11 වෙනි දවසේ ආපහු ඔයාලව මුණ ගැහෙනකන් අද මම මේ කියලා දුන්න මේ පාඩම හොඳට හිතට ගන්න බලන්න. මේ දේ හොඳින් තේරුම් ගන්න බලන්න. මේකේ යථාර්ථය තේරුම් ගන්න බලන්න. ඉතින් හැමදාමත් වගේ ඔයාලට ජයම ප්‍රාර්ථනා කරමින් අදට මම ගිහින් එනවා.